සුබ දවසක් කියලා පිළිගන්නවා ආදරණීය යාළුවෝ හැමෝම. ඉතින් අපි සුපුරුදු විදිහට ටිකක් දවසකින් නැවතත් ඕගොල්ලන්ට ස්වර්ණ රැකියාවක් අරගෙන ආවා. අපේ ආයතනය ශාන් ප්‍රොඩක්ෂන් ස්වර්ණ රැකියා පියස රත්නපුර. ආයතනය තියෙන්නේ රත්නපුර බටුහේනේ. ඉතින් ඔයාලට අපේ ආයතනය නැවතත් හඳුන්වා දෙන්න පහන් තිර නිෂ්පාදනය. දැන් ඉතින් අපි අවුරුදු 8ක් මේ ව්‍යාපාරය පටන් අරගෙන සාමාජිකයින් 3000කට අධික ප්‍රමාණයක් රැකියාවෙම නියුතු වෙලා ඉන්නවා. ඉතින් ඔයාලටත් අපේ ආයතනයේ විශාල උසස් වීම් ටිකක් ලැබුණේ ඔයාලා මේ අවුරුදු 8 පුරාවටම අපිත් එක්ක රැඳිලා හිටිය හින්දා අපේ අවුරුදු 8ටම පටන් ගත්ත පළවෙනි සාමාජිකයන් අපි එක්ක අදටත් සේවය කරන බව සතුටින් කියන්න පුළුවන් ඔයගොල්ලන්ට පස්සර ප්‍රදේශයෙන්. ඉතින් අපි දැනට ජාත්‍යන්තර මට්ටමින් පිළිගත්ත ලංකාභිමානී කීර්තිශ්‍රී දේශහිතෛෂී කියන ගෞරව නාම ටික ගෞරව නාම වලින් පිදුම් ලැබලා තියෙනවා. ව්‍යාපාර විභූෂණ කීර්තිශ්‍රී දේශහිතෛෂී, ලංකාභිමානී කීර්තිශ්‍රී දේශහිතෛෂී, එතකොට සෝරි සමාජ සේවා කීර්තිශ්‍රී දේශහිතෛෂී කියන ගෞරව නාම තුනෙන්ම පිදුම් ලැබලා තියෙනවා. ඉතින් තව නොබෝ දිනකින්ම අපේ ව්‍යාපාරයට QR එකක් හම්බ වෙනවා. ඊට පස්සේ ජාත්‍යන්තර මට්ටමින් පිළිගත්ත සහතික ඒ සියල්ලගෙන්ම අපේ ආයතනය පිදුම් ලබනවා ළඟදිම තව දුරටත්. ඉතින් මේ සියලුම ප්‍රතිලාභත් එක්ක තමයි අපේ ආයතනය පවත්වාගෙන යන්නේ. මේ සියලුම දේවල් ලැබෙන්නේ මේ අවුරුදු 8 පුරාවට පළවෙනි සාමාජිකයාගේ ඉඳලා අද වනතුරු සම්බන්ධ වෙන ඔයාලගෙම විශ්වාසයයි මේ ගමනයි හින්දා තමයි. ඉතින් අපි ඔයාලට පැහැදිලිවම නීත්‍යානුකූල ගිවිසුම් පත්‍රයක් දෙනවා. හේතුව මෙච්චර කාලයකට පහන් තිර ව්‍යාපාරය මේ ස්වර්ණ රැකියාව පටන් ගත්ත ගොඩාක් අය කිව්වා අපි පහන් තිර වලට අහු වුණා, අපේ නිෂ්පාදන ගන්න ආවේ නෑ. ඔය වගේ ගොඩාක් දේවල් ඔයගොල්ලන්ට කියනවා. ඉතින් ඒ අතරේ අපි ඔයාලට කියන්නේ අපි නිෂ්පාදනය ගන්න ගෙදරට එන්නේ නෑ. නමුත් ඔයගොල්ලන්ගේ නිෂ්පාදනය 100%ක්ම නැවත මිලදී ගන්න පියවර අපි හදලා තියෙන්නේ. ඊළඟට හොඳම දේ තමයි ඔයාලට පහන් තිර ටික නැවත මිලදී ගන්න බවට ගිවිසුම් පත්‍රයක් අපි දෙනවා. නමුත් මේ ගිවිසුම් පත්‍රය දෙන්න මුලින්ම පටන් අරන් තියෙන්නේ අපි. ඔයාලා හොඳට බලන්න මගේ YouTube එකට ගිහිල්ලා මුල ඉඳලම අනිත් අයගේ ඒවා සංසන්දනය කරලා බලනකොට ඔයාලට ඒක පැහැදිලිව තේරේවි. ගිවිසුම් පත්‍රයක් දීලා නිෂ්පාදනය නැවත මිලදී ගන්න බවට අපි තමයි ඉස්සෙල්ලම පටන් ගත්තේ. අපිව බලාගෙන අනිත් අය කොපි කරාට ඉතින් එයාලගේ ආයතනත් එක්ක බලනකොට ඔයගොල්ලන්ට අපේ ආයතනයට ඇවිත් බලලා වෙනස වටහා ගන්න පුළුවන් කතා බහ කරලා. මොකද ගොඩාක් විස්තර අපි මෙතනින් දෙන්නේ නැහැ. අපිව බලලා කොපි කරන්න ගොඩක් අය බලාගෙන ඉන්න නිසා. ඉතින් නීත්‍යානුකූලවම පිළිගත් ගිවිසුම් පත්‍රයක් අපි ඔයගොල්ලන්ට දෙනවා. නැවත නිෂ්පාදනය ගන්න ඕගොල්ලන්ගේ පහන් තිර ටික අපි නැවත මිලදී ගන්න ඉතාමත් පැහැදිලි පිළිවෙලක් අපි හදලා තියෙනවා. ඒ පිළිවෙල අපිත් එක්ක සම්බන්ධ වුණ අය දන්නවා. සම්බන්ධ වෙන්න ඉන්න කෙනෙකුටත් ඒක අපි නීත්‍යානුකූල විදිහටම අපි ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඊට පස්සේ ඔයාලා හදන පහන් තිරවල පිරිසිදුභාවය, පිළිවෙල, කොලිටිය ඒ ටිකත් අපි ඔයගොල්ලන්ට බලන්න 100%ක් බැඳිලා ඉතාම කාර්යක්ෂම සේවාවක් සපයනවා. ඒ කියන්නේ ඔයාලගේ හදන පහන් තිර ටික අපි නැවත මිලදී ගන්න හොඳම ගුණාත්මක භාවයෙන් නැවත මිලදී ගන්න අවශ්‍ය. මොකද ඔයගොල්ලෝ පහන් තිරයක් හදන්න සම්බන්ධ වුණාට 100%ක් දැනගෙන නෙවෙයිනේ ඔයගොල්ලෝ සම්බන්ධ වෙන්නේ. ඉතින් අපි ඒ දේ පියවරින් පියවර ඔයගොල්ලන්ට කියා දෙන්න ඕනේ. එතකොට දුර ඉඳලා කෙනෙක් සම්බන්ධ වෙනවා නම් ඒ කෙනා දන්නේ නැහැ හදන පියවර. අපි ඉතින් ඒගොල්ලන්ට කෙටි වීඩියෝ එකක් දීලා විතරක් එතනින් නවතින්නේ නෑ. අපි ඒගොල්ලන්ට හදලා හරිම පහන් තිරයක් හදාගන්න තුරුන් ඔයා සේවය කරන අවුරුදු 10ද 15ද අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න තාක් කල්ම අපි ඔයාලගේ වගකීම 100%ක් ගන්නවා. ඒක නිසා ඒ හා සම්බන්ධව අපි ඔයගොල්ලන් එක්ක බැඳිලා ඉන්නවා. ඉතින් අපේ ආයතනයට ඕනම අවස්ථාවක ඔයාට කතා කරන්න පුළුවන්. කතා කරලා සියලුම විස්තර පැහැදිලිව දැනගෙන රැකියාවේ ස්වභාවය, ආයතනයේ විස්තර, මිල මුදල් ගනුදෙනු ඒ සියලුම දේවල් පැහැදිලිව කතා කරලා.. අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට තව දෙයක් තමයි වැදගත්ම දෙයක්, මාව සම්බන්ධ කරගන්න ටිකක් අපහසුයි. ඒ කියන්නේ ඒ තරම් දවසකට කෝල් ප්‍රමාණයක් එනවා. ඉතින් එක්කෙනෙක්ට කතා කරලා ඉවර කරලානේ අනිත් එක්කෙනාට කතා කරන්න ඕනේ. ඒක හින්දා මම නිතරම කියන දෙයක් තමයි මගේ කෝල් එක මම ඔයාලගේ කෝල් එක ආන්සර් කරන තුරු ඔයගොල්ලෝ කෝල් ගන්න. එතකොට එක කෝල් එකක් කට් වෙද්දි ඉවර කරද්දි මට අනිත් කෝල් එක ආන්සර් කරන්න පුළුවන්. මම ආන්සර් කරන තුරුම ඔයගොල්ලෝ කෝල් ගන්න. විශේෂ අවශ්‍යතාවයන් නම් මං ඔයගොල්ලන්ට මේ YouTube එකේම දැනුම් දෙනවා. මේ දවසට කතා කරන්න එපා, මේ දවසට සම්බන්ධ කරගන්න අපහසුයි කියලා. ඒ දවසට විතරයි චුට්ටක් බ්‍රේක් වෙන්න. එතකොට මම ඔයාලට මේ හඳුන්වා දෙන නම්බර් එකෙන්ම WhatsApp ඉන්නවා. ඒ නම්බර් එකෙන්ම ඔයගොල්ලන්ට සම්බන්ධ වෙලා තව වැඩි විස්තර දැනගන්න පුළුවන්. අපි WhatsApp එකට කෙටි වීඩියෝ එකක් එව්වට සියලුම විස්තර ඔයගොල්ලන්ට අපිත් එක්ක කතා කරලා දැනගෙන සම්බන්ධ වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ඔයගොල්ලන්ගේ අමුද්‍රව්‍ය ටික ලැබුණාට පස්සේ තමයි ඔයගොල්ලන්ට සල්ලි ගෙවන්න තියෙන්නේ. ඊට කලින් අපි එක රුපියලක්වත් ඔයගොල්ලන්ගෙන් ගන්නෙ නැහැ. ඒක අපි අපේ ආයතනයේ මේ අවුරුදු 8 පුරාවටම අපි බැඳිලා ඉන්නවා ඒකට. එතකොට ඔයාලගේ නිෂ්පාදනයත් අපිට ලද විගස අපි ඔයගොල්ලන්ගේ ගෙවීම සිද්ධ කරනවා. දැන් අපේ සම්බන්ධ වෙච්ච සාමාජිකයන් කීප දෙනෙකුටම එක්තරා ආයතන කිහිපයක් කියලා දෙනවා අපි වෙලාවට සල්ලි ගෙවන්නේ, බඩු යවන්න එපා. නමුත් අපි එක්ක සම්බන්ධ වුණ කෙනෙක් නම් ඒක ඒගොල්ලෝ දන්නවා. කොහොමද අපි සල්ලි ගෙවන්නේ? මොන විදිහකටද අපි ඔයගොල්ලෝ එක්ක ගිවිසුම් සහගතව අපේ ආයතනයට සම්බන්ධ කරගෙන තියෙන්නේ කියලා. මොකද මගෙත් එක්ක ක්‍රියාත්මක වෙලා පහන් තිර හදන මේ 3000කට අධික සාමාජිකයන් පිරිස දන්නවා මං ගැන. ඊට පස්සේ විශේෂ අවශ්‍යතා තියෙන ආබාධිත අසනීප තියෙන විශේෂයෙන්ම ගොඩක් විශේෂම විශේෂ අවශ්‍යතා තියෙන සාමාජිකයන් 150ත් 200ත් අතර අපේ ආයතනයේ වැඩ කරනවා. ඉතින් ඒ හැම කෙනාටම එකම විදිහට සලකනවා. සලකන්නේ වැඩ කරන්නේ. ඉතින් අපේ ආයතනය ජාත්‍යන්තර මට්ටමේ පිළිගත් ආයතනයක්. ආයතනය ගැන වැඩිදුර තොරතුරු දැනගන්න ආයතනයට ඇවිත් සම්බන්ධ වෙන්න පුළුවන්. කොළඹ රත්නපුර ප්‍රධාන පාරේ බටුහේනේ තමයි ආයතනය තියෙන්නේ. මේ දුරකථන අංකයට ඔයගොල්ලෝ ඕනම අවස්ථාවක කතා කරන්න. සමහරු කතා කරන්න බය අය තියෙනවනේ. මොන වගේ කෙනෙක් කතා කරයිද, කොහොමද ෆෝන් එක ආන්සර් කරයිද, එහෙම කිසිම සැකයක් තියාගන්න එපා. මගේ නම්බර් එකෙන් මම කතා කරන්නේ. ඔයාලා ඒක රෑද ගන්නෙ දවල්ද ගන්නෙ කියන එක ගැටලුවක් නෑ. රෑ 12ට එකට උනත් කමක් නෑ. ඔයාගේ අවශ්‍යතාවයට ඔයා කතා කරන්න. කතා කරලා විස්තර දැනගෙන ආයතනයත් එක්ක සම්බන්ධ වෙන්න. දශමයකවත් පොඩි හෝ සැකයක් තියාගන්න එපා. ඔයගොල්ලන්ට තියෙන සැකය මාත් එක්ක කතා කරලා විසඳ ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට එන ඕනම ගැටලුවක් මා එක්ක කතා කරන්න පුළුවන්. කතා කරලා සම්බන්ධ වෙන්න. මගේ දුරකථන අංකය 071 338 77 43..